එයා දෙන්නේ ගණන් ගන්න නෑ. ඇයි ඔහොමනේ ඉස්සර මේ ඩියෝ එකේ මේ කෑල්ල ගලවන්න බෑ. මුළු පළුවම ගලවලා තමයි ගලවන්නේ. පරණ ඩිසයින් එකේ මේ කේස් එක තියා. මේ ස්පීඩ් එක නේ. ආ තියන්න පුළුවන්. ඒක ස්පීඩ් මීටර්. එන ටික මතක තියාගන්නත් බැහැ ඊට පස්සේ ගැලෙ නෑ නිකන් දාන්න පුළුවන්. මේක ගලවන්න 10 12. 10 නෑ. 10 නේ. එකත් එහෙම ගැලවෙන්නේ නැද්ද? තද කරන්න ටයිට් ටයිට් ඕවා ටයිට්. ගල් ටික. මේ එදා මං ගැලවුවා. මේ සම්පූර්ණ අතට ගත්ත අතට නම් නෑ. ප්‍රශ්නේ විසඳන්න ඒ එදා පොඩි සහනයක් හම්බුණා. ටිකක් අඩු වුණා. අඩු වෙලා හරි ගියා ඒ. මෙන්න මේ මෙතන ප්ලේ එකක් තියෙනවා මේ පොඩි. දැන් මගේ එකට වඩා මේක දැන් මගේ කියලාවත් තදයි. ඒකේ ප්ලේ එක තියෙනවා. ඒකේ ප්ලේ එක තියෙන ඕකේ ඔයාගේ රූස් ගාලා මේක ඉක්මනට ඇක්සලරේට් කරනවා වගේ වෙනවා. දුන්න අත් බැහැලා. ප්ලේ ගන්න. ප්ලේ ගන්න ගත්ත ගමන් මෙහෙම තියෙනවා. අන්න ඒක මම අර සුද්ධ කරාට පස්සේ පොඩ්ඩක් ආවා මේක අර පැත්තට ඔහොම. කැරකෙන්නෙත් නිකන් අරක හිතන ගානට ඇක්සලරේට් කරාම මේකේ වැඩි ඇක්සලරේට්. ඒ කියන්නේ මෙතන ඇඩ්ජස්ට් කරලා ඒක ගත්තේ. ඔව්. ඇඩ්ජස්ට් කරලා තව මෙහෙම මේක උඩට දැම්මා. උඩට දැම්මහම ප්ලේ එක මෙතන ආවා. ඊට පස්සේ මේ පැත්තට හැරෙනකොට අන්තිම කටේ. ඒකට වැඩි මෙහෙම නවුන්න ඔච්චරයි. මෙහෙම ගැසිලි ඉඳලා තියෙනවා. ඒකත් අවුල්. එක එක පැති වලට එක එක රේස්. මෙහෙම ප්ලේ එක තිබුණා. මේ ඉතින් පොඩි එක එක පැති වලට එක එක රේස්. ඒකත් දැනුත් නෑ නේ. දැන් නෑ. එහා එදා මේක මේ වරුදු දැන් මේ තව එක වටයක් වගේ මෙහෙම කරකවලා ගන්න පුළුවන්. ඊට වඩා ගන්න බෑ මේ. උපරිම දාලත් ගන්න බෑ. මේ ඇදුනහම එහෙම හැප්පුණාම ඇද්ද වෙන ඇති ආයේ මේ තනි පොල්ලම. අනිත් පැත්ත ලූස් කරලා. කඩලා යනවා. මෙතන මෙතනටම හෙට් වෙන්න කරලා කොහොමද දන්නේ? වෙන්නේ. මොකක්ද වෙන්නේ? මේක මොකද්ද කරන්නේ? මේ තියෙන not එක. මේ ගැලවෙන්නේ නැතිද? එහෙම ගැලවෙන්නේ. මේක මම මේ තෙල් පාරක් දැම්මා. මේ මේ මුකුත් නෑ. මේකත් කොහොමද දන්නේ නේද මේ? මේකේ තෙල් ඉන්නේ නෑ. මේක නිකන් අර කැපෙනවා. මේ ඇතුලේ මේ නයිලොන් එක වගේ. චූට්ටක් දාන්න. පොඩි නිකන් ගෑවා. තෙල් දාන්න. ගෑවා. මේ ඒකේ තියෙන වැඩි ගාන්න නරකයි. නැත්තම් ග්‍රීස් ටිකක් දාන්න. ප්ලාස්ටික් අපි දන්නේ නෑ ඒවා ගාලා එන්නේ නැති සෞඛ්‍ය වෙනවද දන්නේ නෑ. ඔන්න ඔබ ගන්න. දැන් මේක. මේක මෙහෙම ඇද්දොත් එහෙම සාමාන්‍ය වැඩ කිරලා තියෙනවා. තේරෙනවද? සාමාන්‍ය වැඩ කිරලා තියෙනවා මෙන්න මේ මේකේ නේ. මේ මේ නොට්ටුව. මේ බලන්න නේ. මේක ඇද්දොත් මට අද හැටි තියෙනවා. බලන්න. එහෙම. ඈ? ඔන්න ඔහොම තියෙනවා. ඈ? ඔහොම තිබුණාට අන්න හිර වුණාද? යන්නේ නෑ නේ ඇතුළට සම්පූර්ණ. එහෙම. තව යන්න ඕනේ. කියන්න බෑ නේ. හිටිනවා වගේ තේරෙනවා. මේ හරියට තියෙනවා. එහෙනම් ඔයිල් කරන්න ඔයිල්. නේ? නේ? මේ හරියට හිටිනවා වගේ. හැටිද නෑ. මේ දාන තැනට එන්න ඕන හින්දා මෙතන හිටිනවා නේද? එහෙම තැනකුත් තියෙනවා නේ. ඔව්. අතන ආයි කරමු බං. දැන් හරි නිවැරදි නෑ නේ. දැන් බලන්න. දැන් බලන්න. දැන් අදලා බලන්න දෙපැත්තෙන්. දැන් මං එහාට වැඩි වෙන ඔව් දැන් ඔහෙන් තල්ලු කරන් එහාට එනවද කියලා බලන්න. එහෙම වුණොත් එහෙම කේබල් එක එන්න. එනවා. පොඩ්ඩක් එන්න. ඒ එතන නතරින් නැවෙනවනේ ඒක. ඉතින් නැවෙන හින්දා එන්නේ. ඔක්කොම ගලවන්න ස්ප්‍රින්ග් මේකත් එක්ක එන්නේ. එනවා. එහෙම ගියාම අමාරුයි. තෙල් දාන්න ඉස්සෙල්ලා නේ තේරෙනවද? තෙල් දැමිල්ලක් කරන්න. නැත්තම් කේබල් එක දාන්න ඒක. මේක ඉස්සුවහම තමයි රේස් වෙන්නේ. ඉස්සුවාම රේස් වෙන්නේ කොහොමද? මුන්න පැන්න. බලන්නේ නේ. දුන්න පැන්න. ඒ නීඩල් එක වද්දා ගන්න එපා. මේ දුන්නත් විකෘති කරගන්න එපා. පෑගුණොත් ඉවරයි. මේ පොඩි ස්ප්‍රින්ග් එකක් කරලා මෙහෙම මෙච්චර. තේරෙනවද? මෙතන පොඩි කෑල්ලක් තියෙනවා දවස් තියෙනවා. දුන්න දුන්න දුන්න. දුන්නේ පැත්තක් තියෙනවා. එතන අවුලක් නැති වෙන්නේ. ඔක දැම්මනොත් ගන්න පුළුවන්ද? පල්ලෙහාට බැස්සොත්. ඔහොම තියන්න. දාන්න එපා ඔකට. ගන්න බැරි වෙයි. අමාරුයි. එළියෙන් තියාගන්න. මේ දුන්න පා ගන්න එපා. දුන්න. කේබල් එක මේ ඔයිල් දාන්න එහෙම. ඒක කරන්න. පැත්තක් තියෙනවා. ලොකු පොඩි පැත්තක් නෑ. බැරල් ගතියක් තියෙනවා. මේක දෙයක් ගන්න.